2 ශ්‍රේණියේ ඉගෙනුම ලබන ආදරණීය දුවා දරුවන් වෙනුවෙන්ම මල්පියලී ප්‍රකාශකයෝ වෙන අපි නවතම වැඩ පොත් පෙළක් දැන් හඳුන්වලා දීලා තියෙනවා. 2 ශ්‍රේණියට අදාළ සිංහල, ගණිතය, පරිසරය කියන හර විෂයන් යටතේ පූර්ණ අධීක්ෂණයකින් වගේම අනුදැනුමකින් යුතුව අනුර ජයසිංහ ගුරුතුමා තමයි මේ පොත් පෙළ ඔයාගේ දරුවා වෙනුවෙන්ම සම්පාදනය කරන්නේ. මේ පොත්වල තියෙන විශේෂත්වය තමයි ගුරු මාර්ගෝපදේශ සංග්‍රහයට අනුව විෂය නිර්දේශයට අනුකූලව සරල ක්‍රියාකාරකම් වල ඉඳලා සංකීර්ණ ක්‍රියාකාරකම් වෙනකල් ක්‍රියාකාරකම් එකින් එක පෙළගස්වලා තිබීම. මේ වැඩපොත් එකින් එක පිළිබඳ ඔබට මනා අවබෝධයක් ලැබෙන්න මම මේ වැඩපොත් එකින් එක ඔබට පැහැදිලි කිරීමක් කරන්නම්. 2 ශ්‍රේණිය සිංහල වැඩපොත මව්බස විෂයට අදාළ සියලු විෂය නිර්දේශය ඇතුළත් වෙන විදිහට තමයි සම්පාදනය කරලා තියෙන්නේ. ඊට අදාළ වෙන සවන් දීම, කථනය, කියවීම, ලිවීම වගේ ක්‍රියාකාරකම් සරල මට්ටමේ ඉඳලා සංකීර්ණ මට්ටම වෙනකල් 2 ශ්‍රේණිය සිංහල වැඩපොතේ අන්තර්ගත වෙනවා. 2 ශ්‍රේණිය ගණිතය වැඩපොත විෂය නිර්දේශයට අදාළව පෙළ පොතට සමගාමීව අමතර අභ්‍යාස රාශියකින් සමන්විතයි. ඒ හැම අභ්‍යාසයක්ම සරලව මනසට ගෝචර වෙන විදිහට තමයි මේ පොතේ ඇතුළත් වෙන්නේ. ගණිතය විෂය තුලින් 2 ශ්‍රේණියේ දරුවෙකු ළඟා කරගත යුතු නිපුණතා සියල්ලම මේ පොත පරිශීලනයෙන් ඔබේ දරුවාට ලබා ගැනීමේ අවස්ථාව තියෙනවා. 2 ශ්‍රේණිය පරිසරය වැඩපොත පරිසර විෂය ආශ්‍රිත ක්‍රියාකාරකම් තේමා 16කට අදාළව සරල ක්‍රියාකාරකම් වලින් තමයි සම්පාදනය කරලා තියෙන්නේ. අවට පරිසරය පිළිබඳ නිරීක්ෂණය, ගවේෂණය සහ පරීක්ෂණය මගින් අභ්‍යාසවල නිරත වෙන්න ඔබේ දරුවා හුරු කරවන්න 2 ශ්‍රේණිය පරිසරය වැඩපොත මනා පිටුවහලක් වෙනවා. දැනුමෙන් පිරි අනාගත තරඟකාරී වැඩ ලෝකයට ඔබේ දරුවා හුරු කරවන්න කවදත් ගුණාත්මක දේ පමණක් තිළිණ කරන මල්පියලී අපේ මේ 2 වසර වැඩ පොත් පෙළ ඔබේ දරුවාගේ අධ්‍යාපන ජයග්‍රහණය උදෙසා මනා රුකුලක් වෙන බව නොඅනුමානයි.